පසුගේ මැයි මස නවවනදා සිදුවී ඇති සිදුවීම්වලදී ගිනිතබ අලහබානි වූ රාජ්‍ය මාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතාගේ කාර්යාලය නැවත සකස් කර අද විවෘත කෙරුණා. ඒ අදට යෙදී තිබූ ඒ මහතාගේ ජන්මදිනයට සමගාමීපයි. අරගලයේ සම්බන්ධයෙන් අපිට කිසිම ගැටලුවක් නැහැ. ජනතාවට විශාල වශයෙන් ප්‍රශ්න තිබ්බා. අපේ මායගේ වැරදි. මේ විපාකයේ විඳින්න එක ප්‍රධාන හේතුවක් තමයි අපේ මාය කරපු වැරදි. සමහර වංචා දූෂණ ඒ වගේ අය අපේ අය එහෙම කළා. දැන්වත් සම්බන්ධලා ඉන්න කොටස් ඉන්නවා. නමුත් දැන්වත් තේරුම් ගන්න ඕන මේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ඉස්ත සම්බන්ධ හැම මන්ත්‍රීකරණ ලක්ෂ ගාණින් ඡන්ද දුන මිනිස්සු අන්තිමට අපිත් එක්කලා මේ ප්‍රශ්නත් එක්කලා අපිව දාලා ගියා.